වෙලාපෙරවරු 8:04 මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවය. ධර්මානුශාසනාව දේශකයාණන් වහන්සේ අතුරුගිරිය ඔරුවල ධර්මාශ්‍රම භාවනා මධ්‍යස්ථානාධිපති ශාස්ත්‍රවේදී පූජ්‍යපාද තලගල ධම්මගවීසි ස්වාමීන්ද්‍රයන් වහන්සේ. ගෞරවනීය දේශකයන් වහන්සේට අපේ වන්දනීය ආරාධනය. තෘෂ්ණාව ප්‍රහීණය කිරීම සසර දිනීමට මඟ නම් එය සතිපට්ඨාන සූත්‍ර දේශනාවේ කෙසේ නම් විග්‍රහ කර ඇත්දැයි පහදා දෙන්නට. සදහෙවතුනි, අපි ධර්මශ්‍රවණයට පෙර තිසරණ සහිත පංචශීලයේ සමාදන් වීම සඳහා නමස්කාරය කියමු. අවසරයි ස්වාමින් වහන්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියං පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාතිපාතා වීරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාතිපාතා වීරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වීරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වීරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වීරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වීරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වීරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වීරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරය මච්ඡපමාදට්ඨාන වීරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරය මච්ඡපමාදට්ඨාන වීරමණී සික්ඛාපදං සමාදියාමි. සාදු සාදු සාදු. සමන්ත චක්කේවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා. සද්ධම්මං මුනි රාජන්ස සුනන්තු සග්ගේ මොක්ඛදං. ධම්මං සවන කාලු අයං භදන්තා. ධම්මං සවන කාලු අයං භදන්තා. ධම්මං සවන කාලු අයං භදන්තා. සාදු සාදු සාදු.
නමුතස්ස භගෙවෙතු අරේහතු සංමා සංබුද්ධන්ස නමුතන්ස භගෙවෙතු අරේහතු සංමා සංබුද්ධන්ස නමුතන්ස භගෙවෙතු අරේහතු සංමා සංබුද්ධන්ස චක්කුං ලෝකේ පිය රූපං සාතේ රූපං ඉත්තේ සාතන්හා උප්පජ්ජමානා උප්පජ්ජති එත්ත නිවිසමානා නිවිසතිති සද්ධර්මශ්‍රවනා විලාසී සැදැහැවත් ගුණගරුක වාසනාවන්ත පින්නුතුනි ලෝතුරා බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ සාරා සංකේය කල්පලක්ෂයක් මුළුල්ලේ දසපාරමී ගුණධර්ම දියුණු කරමින් අප්‍රමාණ වෙහෙසක් මහන්සියක් දරමින් අවබෝධ කරගත්ත චතුරාර්ය සත්‍ය ධර්මයයි. උන්වහන්සේගේ මුළු ජීවිත කාලයේ පුරාම 45 වසරක් පුරා ලෝකයාට යහපත සඳහා දේශනා කොට වදාළේ. එදා උන්වහන්සේ විසින් දේශනා කොට වදාළේ 84 දහසක් ධර්මස්කන්ධයද සූත්‍ර පිටකය, විනය පිටකය, අභිධර්ම පිටකය ආදී වශයෙන් පිටක තුනකට සංග්‍රහ කරමින් ධර්ම සංගායනාවට සම්බන්ධ මහරහතන් වහන්සේලා විසින් අපට දායාද කරන්නට යෙදුනි. අද අපි භාවිතා කරන ත්‍රිපිටක ධර්මයේ තුල ඒ වැදගත් සද්ධර්මයේ අන්තර්ගත වෙනවා. ඒ ධර්මයේ ශ්‍රවණය කරලා ඒ දහං මග අපේ ජීවිතයට බද්ධ කරගෙන අපේ ජීවිත ධර්මානුකූල බවට පත් කරගෙන සැබෑ වෙනසක් අප තුළ ඇති කර ගැනීමෙන් අපට ඒ ධර්මයේ ප්‍රතිඵලය සාක්ෂාත් කරගන්නට පුළුවන්කම තිබෙන්නේ. අද මේ උතුම් ධර්ම දේශනාවට දායකත්වයේ දරන පින්නතුන්, එවැගේම දහම් ශ්‍රවණය කරන සමස්ත ලෝකවාසී පින්නතුන්, මේ මොහොතේ මේ වැදගත් ධර්මයේ තමන් ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් ශ්‍රවණය කරන අතරම ඒ ධර්ම මාර්ගයේ ජීවිතයට බද්ධ කරගෙන ජීවිතයේ කිසියම් වෙනසක් ඇති කරගෙන විපර්යාසයක් ඇති කරගෙන ඒ තුලින් දහමට අනුව ජීවිතය සකස් කරගෙන දහමෙන් ලැබිය හැකි උදාරතර සැනසිල්ල මෙලොව වශයෙන් ජීවිතයට ලං කරගන්නට අපේක්ෂා කරන්න. ධර්මයේ ශ්‍රවණය කරන කෙනෙකුට ඒ ධර්මයේ ක්‍රියාත්මක කරලා මෙලව ජීවිතය ආලෝකමත් කරගන්නට පුළුවන්කම ලැබෙන අතරම පරලව ජීවිතයේ සකස් කරගෙන යහපත් සුගතියකට තමන්ගේ ජීවිතය යොමු කරගන්නටත් පුළුවන්කම ලැබෙනවා. මෙලව යහපත සහ පරලව සැනසිල්ල කියන මේ දෙකම ඇති කරගන්නවා වගේම මේ ඝෝර කටුක සංසාර කතරෙන් එතර වෙලා නිර්වාණය සාක්ෂාත් කරගන්නටත් මේ ධර්මය අපට උපයෝගී කරගන්නට පුළුවන්කම තිබෙනවා. එනිසා මේ මොහොතේ දහම් ශ්‍රවණය කරන ඔබ ඔබේ මෙලව ජීවිතයේ සාර්ථක කරගන්නට මේ ධර්මයේ උපකාර වේවා. ඒ වගේම ඔබේ පරලව ජීවිතයේ සුගතිගාමී බවට පත් කරගන්නටත් මේ අහන ධර්මයේම උපකාර වේවා. අවසන ඔබ බලාපොරොත්තු වෙන ආකාරයට බුදුදහමේ අවසාන ඉලක්කය සපුරමින් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන අමා මහ නිවණින් සැනසෙල සාක්ෂාත් කරගන්නටත් මේ උතුම් ධර්මයේ උපකාර වේවා කියන හැඟීම ඇති කරගෙනයි අවධානයෙන් යුක්තව ශ්‍රද්ධාවරව මේ ධර්ම ශ්‍රවණය කරන්නට උණු කරන්. මා මාතෘකා කළා ඊටාම වැදගත් ගාථා පාඨයක්. මේ ගාථා පාඨයේ අන්තර්ගත වෙන්නේ මහා සතිපට්ඨාන සූත්‍රයට. මහා සතිපට්ඨාන සූත්‍රය කොටස් කරන්නට පුළුවන් ප්‍රථම කොටස ආනාපාන සති භාවනා ආදී භාවනා කර්මස්ථාන සමූහයක් අපට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේම චතුරාර්ය සත්‍ය පිළිබඳ විස්තරයක් මේ මහා සතිපට්ඨාන සූත්‍රයට ඇතුළත් වෙනවා. දුක්ඛ සත්‍ය පිළිබඳව, ඒ වගේම සමුදය සත්‍ය පිළිබඳව, මාර්ග සත්‍ය සහ නිරෝධ සත්‍ය පිළිබඳව කරුණු කාරණා ඇතුළත් වෙනවා.
ඒ චතුරාරි සත්‍ය විස්තරය අතර දෙවන සත්‍ය තමයි දුකට හේතුව වන තණ්හාව පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ සත්‍ය. අපි ඒකට කියන්නේ සමුදේ සත්‍ය කියලා. යායන් තණ්හා පෝනෝ භවිකා නන්දිරාග සහගතා තත්‍ර තත්‍රාභිනන්දිනී කාම තණ්හා භව තණ්හා විභව තණ්හා කියන පාඨයෙන් තමයි ඒ සමුදේ සත්‍ය විස්තර කරන්නට බුදුරජාණන් වහන්සේ ආරම්භ කරන්නේ. මේ ලෝකේ තණ්හාව කියලා දෙයක් තිබෙනවා. තණ්හාව කියලා කියන්නේ ඇලෙන ගති. යම් යම් අරමුණු වලට අපි ආසාවෙන් එළී බැඳී කටයුතු කරනවා තණ්හාව අපතුල ක්‍රියාත්මක වෙනවා. මේ තණ්හාව ගැන කරුණු කාරණා දීර්ඝ වශයෙන් මේ සමුදේ සත්‍ය තුලදී දේශනා කරන බුදුරජාණන් වහන්සේ තණ්හාවේ ප්‍රභේද ගණනාවක් අපට හඳුන්වලා දෙනවා. බොහෝ අවස්ථාවලදී ත්‍රිපිටක සාහිත්‍යයේදී තණ්හාවේ ප්‍රභේද 108ක් අපි ඉගෙන ගන්නවා 108 වැදෑරුම් තණ්හාව කියලා. ඊට වඩා වෙනස් ආකාරයක් බුදුරජාණන් වහන්සේ අනුගමනය කරනවා මහා සතිපට්ඨාන සූත්‍රයේදී. සමුදේ සත්‍ය නිර්දේශය තුළදී බුදුරජාණන් වහන්සේ මහා සතිපට්ඨාන සූත්‍රයෙන් අපට ඉදිරිපත් කරන්නේ තණ්හා වර්ග 60ක් පිළිබඳව. ආකාර 60කින් අපතුල තණ්හාව හටගන්නවා. එනිසා අපි දන්නවා අපි කුඩා කාලේ ඉඳලා චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව කරුණු ඉගෙන ගත්තා. 20ක් හැටියට බුදුදහම හදාරන වෙලාවේ මේ ලෝකේ දුකක් තිබෙන බව අපි දන්නවා, තීරුම් ගත්තා, ප්‍රත්‍යක්ෂ කරගන්න. ඒ දුකේ ආකාර ගණනාවක් ජාති, ජරා, ව්‍යාධි, මරණ, ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස්ස, පිහිවිප්පයෝග, අපේ සම්පයෝග ආදී වශයෙන් බුදුරජාණන් වහන්සේ සංඛ්‍යා වශයෙන් ඉදිරිපත් කරන ආකාර 12ක දුකකට මේ ලෝකේ ජීවත් වෙන සත්‍යයට මුහුණ පාන්නට සිද්ධ වෙන බව. ඔබත් ඔබේ ජීවිතය තුළින් මුහුණ පාන්නේ මේ දුකට. ඔබේ ජීවිතයත් දුක්සහගතයි. ජීවිතය ඔබ කොයිතරම් සතුට, සහනය, සැනසille, සුවය, සොම්නස ප්‍රාර්ථනා කරමින් කටයුතු කළත් බොහෝ අවස්ථාවලදී ඒ සතුට, සන්තෝෂයේ ඉක්මවාගෙන ගිහිල්ලා දුක වේදනාව, සන්තාපයේ අසහනයේ කඳුල, සුසුම ආදීර තමයි අපිට වැඩිපුර මුහුණ දෙන්නට සිද්ධ වෙන්නේ. ජීවිතය ගැන ඕනෑම කෙනෙක්ගෙන් ඇහුවොත් සතුටෙන් සන්තෝෂයෙන් ඉන්නවට වඩා මේ දවස්වල දුකෙන් වේදනාවෙන් අසහනයෙන් ගත කරනවා කියලා තමයි බොහෝ දෙනෙක් ප්‍රකාශ කරන්නේ. ඒ නිසා දුක අපට පුරුදු වෙච්ච දෙයක්, අපට උරුම වෙච්ච දෙයක්. මේ සසර ගමනේ ජීවත් වෙන හැම සත්ත්වයාම මේ දුක්වලට මුහුණ පාන. බුදුරජාණන් වහන්සේ අර චතුරාර්ය සත්‍ය විස්තර කරනකොට මේ සත්‍යයා මුහුණ දෙන මේ සාමාන්‍ය ලෝකයේදීත් අපිට විඳින්නට ලැබෙන දුක් සමූහය විස්තර කරගෙන ගිහිල්ලා ඒ දුක්වල කෙලවර අවසාන වශයෙන් පාඨයක් ඉදිරිපත් කරනවා. සංකිච්ඡේනේ පංච උපාදානස්කන්ධා දුක්ඛා. මේ ලෝකයේ විඳින සත්‍යයා විඳින සියලුම දුක් ටික එකට එකතු කරලා රැස් කරලා සංක්ෂිප්ත කරලා ගත්තහම ඒ දුක සංක්ෂිප්ත කරලා ගත්ත අවසාන දුක නැත්තම් කිටි කරලා ගත්තාම සියලුම සත්‍යයා මුහුණ දෙන දුක තමයි පංච උපාදානස්කන්ධ දුක. එහෙමනම් මේ ලෝකේ අප විඳින මේ පංච උපාදානස්කන්ධ දුක මොකක්ද කියලා අපි දැනගෙන මෙන්න මේ පංච උපාදානස්කන්ධ දුකට හේතුව සොයාගෙන ඒ හේතුව නැති කරන්නට ඕනේ. මේ හැම දුකකටම හේතුව තමයි සමුදේ. සමුදේ කියලා කිව්වේ තණ්හාව. තණ්හාවේ ආකාර තුනයි, කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියලා ඒ ක්‍රම තුන බුදුරජාණන් වහන්සේ විස්තර කරන්නේ. දැන් අපිට අවශ්‍යයි මේ තණ්හාව කොහොමද මා තුළ ඇති වෙන්නේ? මමත් දුක් විඳින කෙනෙක්, සසර දුක් විඳිනවා, පංච උපාදානස්කන්ධ දුකට මමත් මුහුණ දෙනවා. ඒ නිසා මට අවශ්‍යයි මේ දුකෙන් මිදෙන්න, දුකෙන් ඈතර වෙන්න අවශ්‍යයි, මේ ලෝකයේ තියෙන සැනසille ලබන්නට මට අවශ්‍යයි. එහෙනම් කරන්නට තියෙන දේ මොකක්ද? දුකට හේතුව සොයාගෙන ඒ හේතුව නැති කරලා දමන එක. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පැහැදිලිව දේශනා කරනවා දුකට හේතුව තණ්හාව. එහෙමනම් මේ තණ්හාවේ ආකාර, ලක්ෂණ, ප්‍රභේද මොනවාද කියලා අපි දැනගන්නට ඕන. ඒ ටික තමයි සතිපට්ඨාන සූත්‍රයේ සමුදේ සත්‍ය විස්තරයේදී අපි ඉදිරිපත් කරන්නේ. බුදුරජාණන් වහන්සේ එක්තරා පාඨයක් පෙන්නනවා, පැහැදිලි කරනවා, ප්‍රශ්නයක් අහනවා මේ දහම ශ්‍රවණී කරන අයගෙන්, ශ්‍රාවකයාගෙන්. යං ලෝකේ පිය රූපං සාත රූපං. මේ ලෝකේ මොනවද පිය කරන දේ තියෙන්නේ? හොඳයි, ලස්සනයි, සුන්දරයි කියලා අපිට හිතන දේවල් තියෙන්නේ මොනවද?
ඒව තමයි යං ලෝකයේ පියරූපං සාතරූපං, හොඳයි ලස්සනයි සුන්දරයි කියලා හිතෙනදී. ආං ඒ දේවල් හරහා තමයි එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවිසමානාන විසති. මෙන්න මේ හොඳයි ලස්සනයි සුන්දරයි කියලා අපි හිතන උපකල්පනය කරන දේවල් හරහා මේ තණ්හාව අපතුල හටගන්නවා කියන එක බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන. එහෙනම් තණ්හාව කියන්නේ මොකක් හරහා ඇති වෙන දෙයක්ද? මේ ලෝකේ සුන්දරයි හොඳයි ලස්සනයි කියලා අපි හිතන්නේ මොනවද? බුදුරජාණන් වහන්සේ ඊළඟට වටෝරුවක්ම සංඛ්‍යාලේඛන සමූහයක්ම අපට ඉදිරිපත් කරනවා. සාමාන්‍ය සත්වයෙක් තුළ මේ තණ්හාව හටගන්න අවස්ථාවන් ගැන. එහෙම නැත්නම් හොඳයි ලස්සනයි සුන්දරයි කියලා අපි ලෝකෙ දිහා බලන්නේ මොනවා ඔස්සේද? මොනවද අපිට හිතෙන්නේ හොඳයි කියලා, ලස්සනයි කියලා, සුන්දරයි කියලා? ඒ දේවල් මොනවද කියලා ඊළඟට සතිපට්ඨාන සූත්‍රයේ පෙන්වනවා. චක්කුං ලෝකේ පියරූපං සාතරූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජිතේ එත්ත නිවිසමානාන විසති. මහණෙනි, මේ ලෝකේ සුන්දර වස්තුන් අතර එකක් තමයි ඇස. අපේ ශාරීරියේ තිබෙන ඉන්ද්‍රිය පද්ධති අතර පළමුවෙනි ප්‍රධානම ඉන්ද්‍රිය හැටියට අපි සලකන්නේ ඇස. මේ ඇස ගැන හිතනකොට, ඇස ගැන කල්පනා කරනකොට, ඇසට අවධානය යොමු කරලා ඒ දෙස බලනකොට අපිට මොනවද ඇති වෙන්නේ? මොකක්ද අපට ඇති වෙන ආකල්පේ? චක්කුං ලෝකේ පියරූපං සාතරූපං. මේ ඇස කියන එක හරිම ලස්සන එකක්, සුන්දර වස්තුවක්. මේ ඇස නිසා මට හරියට සතුට සන්තෝෂය ලබන්න පුළුවන් වුණා. ඇස නැත්තම්, ඇස නැති වුණා නම්, මට ඇසක් නොතිබුණා නම් මට මේ ලැබෙන සතුට සන්තෝෂය කවදාවත් ලැබෙන්නේ නැහැ. ඇහක් තියෙන නිසා, මා සතුව ඇසක් තියෙන නිසා, ඒ ඇස ගැන හිතන හිතන මොහොතක් පාසා මට සතුටක් ඇති වෙනවා, සන්තෝෂයක් ඇති වෙනවා. මේ ඇස හොඳයි, නිත්‍යයි, සුඛයි, සුබයි, සුන්දරයි කියන අදහස මට ඇති වෙනවා. එහෙනම් මෙන්න මේක තමයි තණ්හාවේ පළමිනි අවස්ථාව. තමා සන්තකෝ තිබෙන ඇස පිළිබඳව ඇති වෙන තණ්හාව. ඇස හොඳයි, ලස්සනයි, සුන්දරයි කියලා හිතනකොට තමයි තණ්හාව හටගන්නේ. ඒ නිසා මේ ටික අපි ඉගෙන ගන්නට ඕනේ, තණ්හාවේ ප්‍රභේද. ඇස ගැන උගන්වන බුදුරජාණන් වහන්සේ ඊළඟට පෙන්නනවා. මේ ඇස ඇරලා අපට පරිසරයේ දෙස බැලුවාම මොකද වෙන්නේ? අපට පරිසරයේ තියෙන මොනවා හරි දෙයක් අපිට ඇහැට පේන්නට පටන් ගන්නවා. මේ ඇස විසින් ඉලක්ක කරනව මොනවා හරි දෙයක්. අපි ඒවට කියන්නේ රූප කියලා. ඇසට පෙනෙන රූප. රූපං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති. ඇස අපට පරිසරයට යොමු කළාම මේ ඇසට ඉලක්ක වෙන කිසියම් වස්තුවක් තියෙනවා නම්, රූපයක් තියෙනවා නම්, ඒ රූපයත් අර වගේම තමයි හොඳයි, ලස්සනයි, සුන්දරයි, ප්‍රියයි, මනාපයි කියලා අපිට හිතෙනවා. අපි උපකල්පනය කරනවා එහෙම. ඉන්සා තමයි අපි ඇසෙන් බලන්නේ, නැවත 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 බලන්නේ. යම් කිසි දෙයක් දැකලා ඒක හරි ලස්සනයි, සුන්දරයි කියලා හිතනකොට අපි නැවත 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 ඒ දිසට ඇස යොමු කරනවා, නැවත බලනවා, නරඹනවා. එහෙනම් ඒ වස්තුව, ඇසට පෙනෙන රූපය බුදුරජාණන් වහන්සේ පෙන්නනවා තණ්හාවට පාදක වෙන දෙයක්. එහෙනම් ඇස නිසා එක තණ්හාවක් ඇති වෙනවා. ඇසට ඉලක්ක වෙන මේ රූපය නිසා තවත් තණ්හාවක් අපතුල හටගන්නවා. ඒ විතරක් නෙමෙයි, මේ ඇසයි රූපය දෙක එකට එකතු වුණාම ඇස විසින් රූපයක් ඉලක්ක කරපු වෙලාවේ මොකද වෙන්නේ? අපතුල ක්‍රියාත්මක වෙනම එක්තරා මානසික ශක්තියක්. මේ ඇස ඔස්සේ ක්‍රියාත්මක වෙන ඒ මානසික ශක්තියට බුදුරජාණන් වහන්සේ නමක් දුන්නා චක්කු විඥානය කියලා. අභිධර්මයේ ඉගෙන ගන්නකොට අපිට හමු වෙනවා එක්තරා පාඨයක්. චක්කුං චේ පටිච්චේ රූපේ චේ උප්පජ්ජති චක්කු විඥාන. කවුරු හරි කෙනෙක් ඇහැ ඇරලා, ඇහැ විවර කරලා අපට පරිසරයේ දෙස බැලුවාම එයාට පේන රූපයක්. ඒ ඇසයි රූපයයි දෙක එකට එකතු වුණාම, ඇස විසින් රූපේ ඉලක්ක කරගත්තාම, අන්න ඒ වෙලාවේ ඇති වෙනවා ඇස හරහා ක්‍රියාත්මක වෙන සිතක්. ඒකට අභිධර්ම කියන්නේ චක්කු විඥානය. චක්කු විඤ්ඤාණං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේ සතන්නා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවිසමානාන විසති. මේ චක්කු විඤ්ඤාණය කියන්නේත් එක තණ්හාවක්. ඒ ඔස්සේ තණ්හාව අපතුල ක්‍රියාත්මක වෙනවා. එතකොට තණ්හා වර්ග තුනයි. ඊළඟට මේ ඇසයි රූපයයි දෙක එකතු වෙලා ඒ ඔස්සේ චක්කු විඤ්ඤාණයක් ඇති වෙච්ච හැම මොහොතකම සිද්ධ වෙන ඊළඟ සිදුවීම තමයි චක්කු සංපස්සේ. ඇස සහ රූපය අතර එක්තරා සම්බන්ධයක් ගොඩනැගෙනවා. ඒ දෙදෙනා අතර ගොඩනැගෙන සම්බන්ධතාවයට පාලි භාෂාවෙන් කියන්නේ චක්කු සංපස්සේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ළඟට සතිපට්ඨාන සූත්‍රයේදී පෙන්නනවා
චක්කු සං පස්සං භික්කවේ පියරූපං සාතරූපං එත්තේ සතන්නා උපජ්ජමානා උපජ්ජේ. චක්කු සංපස්සය කියන මේ මානසික ක්‍රියාව නිසාත් ඒක එක්තරා මේ මනසේ සිද්ධ වෙන එක්තරා ක්‍රියාවලියක්, නැත්තම් ඒක චෛතසිකයක්, මනෝභාවයක්. ඇසයි රූපය දෙක එකති වෙච්ච වෙලාවේ අපතුල ක්‍රියාත්මක වෙන එක්තරා මනෝභාවයක් තමයි චක්කු සංපස්සේ. චක්කු සංපස්ස කියන්නේ චෛතසිකයක්. අපි ඉගෙන ගන්න අභිධර්මයේදී ඉගෙන ගන්න චෛතසික ටික අතර 52ක් ඉගෙන ගන්නවා චෛතසික. ඒ චෛතසික 52 අතර තියෙනවා සබ්බචිත්ත සාධාරණ චෛතසික 7ක්. එයින් එකක් තමයි චක්කු සංපස්සේ. එහෙනම් චක්කු සංපස්සයත් තණ්හාවට පාදක වෙන කාරණාවක්. ඊළඟට මේ චක්කු සංපස්සේ නිසා ක්‍රියාත්මක වෙන වින්දනයක්. අපි මේ ඇසෙන් නොඑක ආකාරයට වින්දනය කරනවා. ඇහැට රූප පේනකොට ඒ රූප දෙස බලලා ඒ රූපේ රසය අපි වින්දනය කරනවා. අපි රූපවාහිනියක් ඉදිරියට වෙලා මොකද කරන්නේ? රසය වින්දනය කරනවා. ඇසට පෙනෙන ඒ රූපයේ රස වින්දනය කරන එක කරන්නේ. අපි නරඹනවා කියන්නේ ඒකට රස වින්දනය කිරීමට. ඒකත් බුදුරජාණන් වහන්සේ අර පාලි භාෂාවෙන් විශේෂ චෛතසිකයක් හැටියට පෙන්නනවා. චක්කු සංපස්සජා වේදනා ලෝකේ පිරූපං සාතරූපං එත්තේ සතන්නා උපජ්ජමානා උපජ්ජති. මේ ඇහැ නිසා හටගන්න වින්දනයත් තණ්හාවට පාදක වෙන කාරණාවක්. මේ විදිහට කරුණු 10ක් ඇසට සම්බන්ධ කරලා කරුණු 10ක් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. ඒ කරුණු 10 අපට සතිපට්ඨාන සූත්‍රයේ සමුදේ සත්‍ය නිර්දේශයේ කියවනකොට ඉගෙන ගන්නට පුළුවන්කම ලැබෙනවා. දැන් අපේ ප්‍රධාන අරමුණ මේ තණ්හාව ගැන කරුණු ඉගෙනගෙන, තණ්හාව අපතුල හටගන්නේ කෙසේද කියලා දැනගෙන ඉගෙනගෙන, ඒ තණ්හාව හසුරුවා ගන්නට සුදුසු ක්‍රියාකාරකම් මොනවද කියලා දැනගන්න එක ඉගෙන ගන්න එක. ඔබට අවශ්‍යයි තණ්හාවෙන් මිදෙන්න. තණ්හාවෙන් මිදිලා තණ්හාව ජය ගන්නට ඔබට පුළුවන්කම ලැබෙනවා. තණ්හාව ජයගෙන තණ්හාව නතර කරලා දැම්මහම, තණ්හාව සම්පූර්ණයෙන් ක්ෂය කරලා දැම්මහම ඒකට කියන්නේ තණ්හක්කය කියලා. මොකක්ද මේ තණ්හක්කය කියලා කියන්නේ? අපි මේ බුදුදහමේ අවසාන ඉලක්කය හැටියට දන්නේ තණ්හාව ක්ෂය කිරීම, නැත්තම් නිර්වාණය. එහෙමනම් නිවන සාක්ෂාත් කරගන්න අපිට පුළුවන්කම ලැබෙන්නේ තණ්හාව සම්පූර්ණයෙන් දුරු කළහම. ඔබට අවශ්‍ය දෙයක් මේ. ඔබ හැම විටම කුසලයක් කළාම ඇති කරගන්න ප්‍රාර්ථනාව තමයි අනේ මට මේ කුසලයේ බලයෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා කියන ප්‍රාර්ථනාව. මේ කුසලයේ තුලින් මට නිවන සාක්ෂාත් වේවා කියන ප්‍රාර්ථනාව ඔබ ඇති කරගන්න එකයි. එහෙමනම් ඔබ නිවන ප්‍රාර්ථනා කරන කෙනෙක්. ඔබට නිවනට යන්නට අවශ්‍යයි, නිවන ප්‍රත්‍යක්ෂ කරගන්නට අවශ්‍යයි, නිවන් අවබෝධ කරගන්නට අවශ්‍යයි. නිවන් අවබෝධ කරගන්න නම් නී වාන කියන මේ ක්‍රියාව සිද්ධ කරන්නට ඕනේ. නී වාන කියලා කියන්නේ තෘෂ්ණාව නැති කර දෙමීම. වාන කියලා කියන්නේ තෘෂ්ණාවට, තෘෂ්ණාව සම්පූර්ණයෙන් නැති කරලා දැම්මහම ඒකට කියනවා නිර්වාණ, නී වාන. එහෙනම් නිවන් සැප ලැබේවා කියලා ඔබ ප්‍රාර්ථනා කරන්නේ ඒකයි. කවදා හරි දවසකදී මට මේ තණ්හාව සම්පූර්ණයෙන් දුරු කරන්නට පුළුවන්කම ලැබේවා කියන ප්‍රාර්ථනා. එහෙනම් ඒ ප්‍රාර්ථනාවෙන් කටයුතු කරන ඔබ ඒ නිවන ලබන්නට නම් ඒ සඳහා අනුගමනය කළ යුතු වැඩපිළිවෙල අනුගමනය කරන්නට ඕනේ. මොකක්ද ඔබ කළ යුත්තේ? ඔබ තුල ක්‍රියාත්මක වෙන තණ්හාව ඔබ දුරු කරන්නට ඕනේ. තණ්හාව හටගන්න ආකාරය ගැන අපි කතා කළා. තණ්හාව හටගන්නේ අපේ මේ ශාරීරියේ තිබෙන ඉන්ද්‍රිය පද්ධතිය සම්බන්ධ කරගෙන. අපේ ශාරීරියේ තියෙන ඇස, කන, නාසය, දිව, සම සහ මන කියලා ඉන්ද්‍රිය හයක්. මේ එක ඉන්ද්‍රියක් ඔස්සේ ආකාර 10කට තණ්හාව ගොඩනැගෙන බව බුදුහාඳුරුව පෙන්වනවා. ඇස නිසා තණ්හා 10යි, කන නිසා තණ්හා 10යි, නාසය, දිව, කය, මන මේ ඉන්ද්‍රිය 6 ඔස්සේ ආකාර 60කට තණ්හාව ගොඩනැගෙනවා. තණ්හාව ගොඩනැගෙන්නේ කොහොමද? මා මේ මාතෘකා පාඨයේ සඳහන් කළ ආකාරයට යං ලෝකේ පී රූපං සාතරූපං එත්තේ සතණ්හා උපජ්ජමානා උපජ්ජති. යම් කිසි දෙයකට අපි ඇලුම් කරනවා නම් හොඳයි, ලස්සනයි, සුන්දරයි, ප්‍රියයි, මනාපයි කියලා තීන්දුව කරනවා නම්, තීරණය කරනවා නම් ආන් ඒ තීරණේ හරහා තමයි තණ්හාව ගොඩනැගෙන්නේ. එහෙනම් බලන්න ආකාර 60ක් තියෙනවා තණ්හාව ගොඩනැගෙන ආකාර. මේ 60ම ගොඩනැගෙන්නේ අර අප තුල ඇති කරගත් ආකල්පය මත, අපි ඇති කරගත් අදහස, තීන්දුව, තීරණේ මත. මොකද්ද මේ ඇති කරගත් තීන්දුව, තීරණේ? මේ අරමුණ හොඳයි, ලස්සනයි, සුන්දරයි කියන අදහස. බුදුරජාණන් වහන්සේ තවත් තැන්වලදී
අපට දේශනා කරන වචන හයක් මේ තණ්හාව ඇති වෙච්ච අවස්ථාවේදී මොකක් හරි අරමුණක් ඔස්සේනේ අපිට තණ්හාව ඇති වෙන්නේ. ඒ අරමුණ පිළිබඳව අපිට ඇති වෙන ආකල්ප හයක් පාලි භාෂාවේ වචන හයකින් පෙන්වනවා. මොනවද මේ වචනවල තියෙන්නේ? ඉට්ටා, කන්තා, මනාපා, පියරූපා, කාමූප සංහිතා, රජනීයා කියන මේ කාරණා ටික. වචන හයක් තියෙනවා පාලි භාෂාවේ. ඉට්ටා මොනවා හරි අරමුණක් අපිට එනවා, අපේ ඇහැට අරමුණක් පෙනෙනවයි කියලා හිතමු. අපේ ඇහැට පේන ලස්සන රූපයක්. අපි රූපවාහිනී ඉදිරියේ වාඩි වෙනවා. වාඩි වෙලා රූපවාහිනී නරඹනවා. ඒ නරඹන වෙලාවේ තිරියට වැටෙනවා ලස්සන රූපයක්. ඒ රූපය දැක්කහම අපිට ඒකට ආසාවක් ඇති වෙනවා. නැවත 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 ඒක බලන්නට ඕනෑ කියන අදහස ඇති වෙනවා. මෙන්න මේ නැවත නැවත බලන්නට ඕනෑ කියන අදහස ඇති වුණාම තමයි අප තුල තණ්හාව ක්‍රියාත්මක වෙන්නේ. එනම් තේරුම් ගන්න කිසියම් අරමුණකට නැවත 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 යමු වෙන අදහසක් අපිට ආවොත්. ඇහැට යමක් පේනවා, නැවත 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 බලන්න හිතෙනවා. ඒ නිසා අපි හැරි හැරි බලනවා ඒ දෙස. කනට ශබ්දයක් ඇහෙනවා. ඒ ශබ්දේ නැවත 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 අහන්නට අපිට ආසාවක් ඇති වෙනවා. කැමැත්තක් ඇති වෙනවා, ප්‍රිය බවක් ඇති වෙනවා. අපි පහසුම වචනියෙන් කිව්වොත් එහෙම අපිට කෑදරකමක් ඇති වෙනවා. එහෙන් බලන්න කෑදරකමක් ඇති වුණා. කණෙන් අහන්න කෑදරකමක් ඇති වුණා. නාසයෙන් ආග්‍රහණී කරන්න සුවඳක්, ඒ පිළිබඳව කැමැත්තක් කෑදරකමක් ඇති වුණා. දිවෙන් අපි රස විඳිනවා මොනවා හරි ආහාරයක රසය, ආහාරයක් හෝ පානයක් හෝ අරගෙන ඒක රසය විඳිනකොට මෙන්න අපිට කැමැත්තක් කෑදරකමක් ඇති වෙනවා. නැවත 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 ඒක අනුභව කරන්නට ඕනයි කියලා. ඊළඟට අපේ ශරීරයට යම්කිසි ස්පර්ශයක් දැනෙනවා. අපි ඇඳගෙන ඉන්න ඇඳුමක් නිසා, නැත්තම් වෙනත් පාවහන් ආදී යම්කිසි උපකරණයක් නිසා අපිට දැනෙනවා ස්පර්ශයක්. ඒ ස්පර්ශයට අපි කැමති වෙනවා, එලුම් කරනවා, ආසා කරනවා, කෑදර වෙනවා. නැවත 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 ඒ දෙසට ඇදිලා යනවා. ඒ වගේම අපිට කයට ස්පර්ශයක් වගේම මනසට, අපේ හිතට එනවා මොනවා හරි අදහසක්, සංකල්පනාවක්, අතීතයේ කරපු කීපු දෙයක් මතක් වෙනවා. මේ දේ මතක් වෙනකොට අපිට ඒ ගැන ආසාවක්, කැමැත්තක්, කෑදරකමක් ඇති වෙනවා. ඒ සිහියට ආපු දේ නැවත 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 සිහි කරමින්, මෙනෙහි කරමින්, මතකයට නගමින් කාලය ගත කරන්නට ඕනේ කියලා. මෙන්න මේ ආකාරයට තමයි ඉන්ද්‍රිය හය ඔස්සේ අපිට තණ්හාව ඇති වෙන්නේ. එහෙනම් බලන්න, ඒ අරමුණ, අරමුණ පිළිබඳව කෑදරකමක්, කැමැත්තක්, ප්‍රියබවක් ඇති වුණේ ඇයි? ඒ අරමුණ අපි රසවින්දනය කරන වෙලාවේ ඒ අරමුණ පිළිබඳව අපිට කැමැත්තක් ඇති වුණා, ප්‍රියයි, හොඳයි කියලා හිතුණා. මේ ආකල්පය ඇතුළ නිකංම නෙමෙයි, අරමුණේ ස්වභාවය පරීක්ෂා කරනකොට ඒ අරමුණ අපි වැරදි ආකාරයට දකිනවා. අපි ළඟ ධර්මඥානය නැති නිසා, ලෝකයේ ඇත්ත තත්ත්වයේ යථාර්ථයේ පිළිබඳව අපිට ගැඹුරු අවබෝධයක් නැති නිසා, අපි සරලව යම්කිසි වස්තුවක් දැස බලලා ඒක සරල ආකාරයට තීන්දු තීරණ ගන්නවා. ඒ වැරදි තීරණ ගන්නේ ඒ අරමුණ නිත්‍යයි, සුඛයි, සුබයි කියලා. මං කලින් කියාවු පාළි වචන ටිකෙන් කියවෙන්නෙත් ඒක. ඉට්ටා, කන්තා, මනාපා, පියරූපා, කාමූප සංහිතා, රජනීයා කියලා කියන්නේ මේ මට පෙනිච්ච අරමුණ හරිම ලස්සනයි, සුන්දරයි, ප්‍රියයි කියන අදහස. ඒ පාළි වචන හයේම තියෙන අර්ථ ටික කෙටි කරලා ගත්තොත් කෙටි අර්ථ තුනක් අපිට පෙන්වන්න පුළුවන්. පළවෙනි අර්ථය තමයි මේ මම දකින දේ නිත්‍යයි. දෙවෙනි අරමුණ තමයි මේ මට ආපු අරමුණ සුඛයි. ඊළඟ එක තමයි මේක සුබයි. නිත්‍යයි, සුබයි, සුඛයි කියන මේ අදහස් තුන ඇති වුණා නම් යම්කිසි වෙලාවක එතන ඇති වෙන්නේ තණ්හා. එහෙනම් බලන්න කොයි වෙලාවටද අපිට මේ අදහස් එන්නේ? ඇහැට මොනවා හරි පේනකොට අපිට නිත්‍යයි, සුබයි, සුඛයි කියලා හිතෙන්නේ කොයි වෙලාවටද? කනට ශබ්දයක් ඇහෙනකොට ඒ ශබ්දය නිත්‍යයි, සුඛයි, සුබයි කියලා හිතෙන්නේ කොහොමද? මොකක් නිසාද? නාසයට සුවඳක් දැනෙන වෙලාවේ ඒ සුවඳ නිත්‍යයි, සුබයි, සුඛයි කියලා හිතෙන්නේ මොන වෙලාවේද? මොකක් නිසාද? මොකක්ද ඒකට හේතුව? අපි ආහාරයක් අනුභව කරන වෙලාවේ කනකොට බොනකොට මේක නිත්‍යයි, සුබයි, සුඛයි කියලා හිතෙන්නේ කොහොමද? මොකක් නිසාද? හේතුව මොකක්ද? හේතුව තමයි අරමුණේ සැබෑ තත්ත්වය අපි දන්නේ නැතිකම. යථාර්ථය දන්නේ නැති නිසා, ඇත්ත ඇති හැටියට දන්නේ නැති නිසා අපි ඒ අරමුණ වැරදි ආකාරයට ග්‍රහණය කරගන්නවා. බලන්න, අපේ ඇහැට පේන ඕනෑම අරමුණක් අරගෙන අපි අරමුණු බලන හුඟක් වෙලාවට රූපවාහිනී, නැත්තම් පොතක් පතක් අරගෙන, සංගරාවක් අරගෙන, නැත්තම් පාරි තොටේ යන වෙලාවේ දෙක ඇරලා වටපිටාවෙත් බලන දර්ශන, දකින දර්ශනවලට ඇහැ යොමු කරනවා.
ඒ යොමු කරන වෙලා විදි බලන්න අපිට ඇතිවෙන අදහස මේ නිත්‍යයි කියන අදහස අපිට එන්නේ නැද්ද? ඒ කාව හම තමයි අපි ඒකට කැමති වෙන්නේ. බලන්න ඇසෙන් බලන වෙලාවේ ඒ ඇහැට පෙනිච්ච වස්තුව කාලයක් තිස්සේ පවතී කියලා අපිට හිතෙනවා නම්, මට එහෙන් දකින දේ හොඳයි ලස්සනයි කියලා හිතෙනවා නම්, ඒක ඉක්මනින් නරක වෙන එකක් නෙමෙයි කාලයක් පවතී, මේ විදිහ අදහසක් ඇති වෙනවා නම් මේ නිත්‍යයි කියන මතය අපිට ඇති වෙන්නේ. ඒ ආකල්පේ, ඒ සංකල්පනාව. මේක වඩාත් හොඳට පැහැදිලිව තේරුම් ගන්නට පුළුවන් ආහාර පාන පිළිබඳව මේ தත්ත්වය આવහම. අපේ දිවට රස දැනෙනවා යම් යම් ආහාර පානවල. අපි කෑම මේසේ වාඩි වෙනවා, මොනවා හරි ආහාරයක් අනුභව කරනවා, කෑමක් හෝ බීමක්. ඒ අනුභව කරන වෙලාවේ බලන්න අපි ඒකට කෑදර වෙන්නේ මොකක් වුණොත්ද? ඒ ආහාරය අනුභව කරලා අනුභව කරන වෙලාවේදී ඒක රසුගෙන ගැන අපි පොඩි පරීක්ෂණයක් කරනවා, සොයා බැලීමක් කරනවා. ඒ සොයා බලන වෙලාවේ මේ ආහාරය හොඳ එකක්, මේක කල් ඉකුත් වෙලා නැහැ, තවත් දිගු කලක් මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මේක කෑවා වගේම තව පැයකින් දෙකකින් කන්නත් පුළුවන්, නරක් වෙලා නැහැ. අද කාලා ඉවර කරන්න බැරි වුණොත් මම පැත්තක අරන් තියලා ගබඩා කරලා තියාගෙන මට මේක හෙටත් පුළුවන් කන්න. තවත් දවසක් දෙකක් පාවිච්චි කරන්න පුළුවන්, කල් තියාගන්නට පුළුවන්, කල් ඉකුත් වෙලා නැහැ, යල් පැනලා නැහැ. මෙන්න මේ අදහස් ටික අපිට ආවා නම් බලන්න අර බුදුරජාණන් වහන්සේ කියන නිත්‍යයි කියන සංකල්පනාව නෙමෙයිද අපිට ඇවිල්ලා තියෙන්නේ. අපි පැකට් කරපු ආහාරයක්, ටින් කරපු ආහාරයක් ගන්නවා, වතුර බෝතලයක් මිලදී ගන්නවා වෙළඳ සැලකින්. ඒ වෙලාවේදී අපි බලන්නේ නැද්ද මේ ආහාරයේ තිබෙන ලේබලයේ දෙස? බලලා අපි තීන්දුවකට එනවා, තීරණයකට එනවා, මේ ආහාරයේ කල් ඉකුත් වෙලා නැහැ, තවත් කලක් පාවිච්චි කරන්නට පුළුවන්, තව සතියක් දෙකක් දින 10ක් 15ක් මේක පාවිච්චි කළ හැකි, නරක් වෙලා නැහැ, කල් ඉකුත් වෙලා නැහැ, පිරුණු වෙලා නැහැ, එහෙනම් මේක හොඳයි, හොඳ තත්ත්වයේ පවතින්නේ. මෙන්න මේ අදහස් ටික තමයි බුදුරජාණන් වහන්සේ පාලි භාෂාවෙන් කිව්වේ. නිත්‍යයි කියන වචනේ ඇතුළේ තියෙන මේ ටික. කල් ඉකුත් වෙලා නැහැ, හොඳ තත්ත්වයේ පවතිනවා, නරක් වෙලා නැහැ, පිරුණු වෙලා නැහැ. ඔය අදහස අපිට ආපු ගම අපිට ඇහැට පේන දේ පිළිබඳවත් ඕකේනවා, කනට ඇහෙන දේ පිළිබඳවත් ඕකේනවා, නාසයට දැනෙන, දිවට දැනෙන, කයට දැනෙන, මනසට දැනෙන මේ හැම අරමුණක් ගැනම අපිට මේ අදහස ඇති වෙන්න පුළුවන්. ඒ අරමුණට ගැලපෙන ආකාරයට අපි මේ අදහස, මේ සංකල්පනාව ඇති කරගන්නවා. කල්ලිකුත් වෙලා නැහැ, හොඳයි, හොඳ තත්ත්වේ පවතින, අද කාලයට ගැලපෙනවා, එහෙනම් නිත්‍යයි. මේ නිත්‍යයි කියන අදහස ආපු ගමන් අපි ඒකට කැමති වෙලා ඒ මොහොතේ ඒක පරිහරණය කරනවා. එහෙන් බලනවා, කණෙන් ඒක අහනවා, දිවෙන් ඒක රස වින්දනය කරනවා, අනුභව කරනවා. ඒ වෙලාවේ පාවිච්චි කරනවා විතරක් නෙමෙයි, අපි අනාගතය ගැනත් හිතනවා. දැන් මම මේක පාවිච්චි කළා වගේ මට අද හවසටත් මේක මේ විදිහටම පාවිච්චි කරන්නට ඕනේ. ඒ නිසා මම ඒක තියාගන්න ඕන, පරිස්සම් කරගන්නට ඕන, රැකගන්නට ඕනේ. ඔන්න ගබඩා කරලා අපි තියාගන්නවා. ආහාරය අනුභව කරලා ඔන්න තව ටිකක් ගබඩා කරලා තියාගන්නවා. ඒ මොකක් නිසාද? නිත්‍යයි කියන අදහස අපිට ආපු නිසා, කල් ඉකුත් වෙලා නැහැ කියන අදහස ආපු නිසා. ඊළඟට අපි ඒකට කැමති වෙලා එදා දවසේදී පාවිච්චි කරලා ඊට පස්සේ දවසෙත් ඒකම පාවිච්චි කරනවා, තව දවසක් පාවිච්චි කරනවා. තාමත් අපිට හිතෙනවා නම් තවමත් කල් ඉකුත් වෙලා නැහැ, තවත් කාලයක් පාවිච්චි කළ හැකි, තව දවසක් දෙකක් සතියක් කමාරක් දින 10ක් 15ක් මේක ගබඩා කරලා තියාගෙන නැවත ඒක රස විඳිනවා. බලන්න අපි එහෙම කරන්නේ ආහාර පාන ආදී. එහෙනම් මේ විදියට නැවත ඒක රසවින්දනය කරන්න යනකොට මොකද වෙන්නේ? එක දවසක් ඒක අනුභව කළා රසවින්ද, තව දවසක් අනුභව කළා රසවින්ද, දවසක් දෙකක් තුනක් යනකොට අපි ඒකට කැමති වෙලා ඒක හිතෙන් අල්ලගෙන බදාගෙන උපාදාන කරගන්නව නැත්නම් අපි ඒකට ඇබ්බැහි වෙනවා. බලන්න සමහර ආහාර පාන තියෙනවා අපි නැවත ඒකට යොමු වෙලා ඇබ්බැහි වෙන ගතියක්. මේක තමයි පටිච්ච සමුප්පාදිතිත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. සලායතන පත්‍ය පස්සෝ, අපිට ආයතන තියෙන නිසා ස්කන්ධ ආසාදී ඔන්නේ ආයතන වලට අරමුණු එනවා, රූප ශබ්ද ගන්ධ. පස්ස පත්‍ය වේදනා, ඒ අරමුණු ආවහම ඔන්න අපි ඒව වින්දනය කරනවා, එහෙන් බලනවා, කණෙන් අහනවා, දිවෙන් රස විඳිනවා. ඔන්න වින්දනය කළාට පස්සේ වේදනා පත්‍ය තණ්හා, ඒකට කෑදරකමක් ඇති වෙනවා, නැවත ඒකට පිය බව ඇති කරගෙන නැවත යොමු වෙනවා. ඒකට තමයි කේදරකම කිව්වේ, නැත්නම් තණ්හාව කිව්වේ. ඊට පස්සේ තණ්හා පත්‍ය උපාදානං, තණ්හාව ඇති වෙච්ච එක්කෙනා, නැත්නම් කේදරකම ඇති වෙච්ච එක්කෙනා නැවත නොකඩවා ඒකට යොමු වෙලා එයා ඒකට ඇබ්බැහි වෙනවා.
ඒක තමයි උපාදානයක. එහෙනම් බලන්න මෙන්න මේක තමයි සසරේ ස්වභාවය. සංසාරේ දිගු කලක් තිස්සේ අපි මේ සැරිසැරුවේ මේ ආකාරයට මෙහෙම ඇතිවෙන මේ තණ්හාව නිසා, තණ්හාව උපාදාන කරගෙන නැත්තම් අපි මේවට ඇබ්බැහි වෙලා නැවත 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 මේ අරමුණු වලට යොමු වීම නිසා. මේක තමයි හේතු. තණ්හාව ඇති වෙන්නේ ඔය ආකාරයටයි. එහෙනම් එකවරක් මොනවා හරි අනුභව කරලා මේක නිත්‍යයි කියලා ඒ ආකල්පය ඇති කරගත්ත ගමන් අපි ඒකට ඇලිලා ආසා කරලා කෑදර වෙලා ඔන්න තණ්හාව අපතුල හට ගන්නවා. පළවෙනි ආකල්පය නිත්‍යයි. බලන්න දෙවෙනි වචනේ බුදුරජාණන් වහන්සේ උගන්වනවා තණ්හාව හටගන්නේ දෙවන වචනය මොකක්ද? සුඛයි. සුඛයි කියන වචනේ නිසා, සුඛයි කියලා හිතන නිසා, ආකල්පය ආපු නිසා අපි අරමුණට ඇලෙනවා, ප්‍රිය කරනවා, ආසා කරනවා, තණ්හාව ඇති කරගන්නවා. සුඛයි කියලා කියන්නේ සැපයි කියන එක. මේ සැකේ සැපය තියෙනවනේ ආකාර දෙකක්. එකක් තමයි කායික වශයෙන් අපිට දැනෙන සැපේ, එකක් තමයි මානසික වශයෙන් අපිට දැනෙන සැපේ. අපි මොනවා හරි අරමුණක් අරගෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ආදී ඕනෑම අරමුණක් අරගෙන ඒක රස වින්දනය කරලා අපි ඒකෙන් සැපයක් විඳින්නේ නැද්ද? සතුටක් විඳින්නේ නැද්ද? සතුටක් විඳිනවා. අපිට යම් කිසි දෙයකින් සතුටක් තියෙනවනම් ඒක සැපයි කියලා හිතනවනම් අපේ ඇඟට ඒ සැපේ දැනෙනවනම් කායික වශයෙන් සමහරට ආහාරයක් අනුභව කළාම ඒකේ තියෙන ඒ සැපේ ඇඟට දැනෙන්න පුළුවන්. කායික වශයෙන් කයට ශක්තියක් ඇතුණ, පෝෂ්‍ය පදාර්ථ ලැබුණා කයට. ඒ නිසා කායික ශක්තිය දියුණුණා. පෝෂ්‍ය පදාර්ථ වලින් පෝෂණයක් ලැබුණා කයට. ඒ නිසා ඒ ආහාරය අනුභව කළාම මට සැපයක් සිද්ධ වෙනවා, සැපයි කියලා තීරණය කරනවා. ඊළඟට බලන්න මනසට, හිතට සතුටක් ඇති වෙනවා. අපි යම්කිසි දෙයක් දැකලා, අහලා, නැත්තම් කාලා, බීලා, රස විඳලා හිත තෘප්තිමත් කරගන්නවා. අපිට තෘප්තිමත් බවක් ඇති වෙනවා. තෘප්තියක් ආවේ නැත්තම් නැවත අපි ඒ දෙයට යොමු වෙන්නේ නැහැ. මොනවා හරි ආහාරයක් අනුභව කළා, කෑව බිව්ව, කෑව බිව්වට පස්සේ අපේ හිතට තෘප්තියක් ආවනම් අනේ හොඳ ආහාරයක් කෑවේ, හරිම රසයි, හරිම සුන්දරයි, ඒක හරි රසවත්, ඒ නිසා මම හෙටත් ඒක කන්න ඕන, අනිද්දටත් කන්න ඕන, නැවත නැවත කන්න ඕන, නැවත නැවත කන්න නම් මං ගබඩා කරලා තියාගන්න ඕන, ඒ නිසා මං ඒක රෙස් කරන්න ඕන, එකතු කරන්නට ඕනේ, ආරක්ෂා කරන්නට ඕනේ. මේ විදිහට අපි පෙළඹෙන්නේ මොකක් නිසාද? කයට සැපේ ලැබුණු නිසා, මනසට මානසික සැපේ නැත්තම් තෘප්තිමත් බවක් ලැබුණු නිසා. එහෙනම් බලන්න බුදුරජාණන් වහන්සේ දා පෙන්නපු පාළි වචනේ, තණ්හාව හටගන්නේ සුඛය නිසා. පළවෙනි එක නිත්‍යයි, නිත්‍ය නිසා තණ්හාව ඇති වුණා. දෙවෙනි එක සුඛය, අරමුණක් අපට ආවහම ඒ අරමුණ සැපවත්තේ හොඳයි සුඛයි, නැත්නම් කයට සැපයි මානසික සුඛය එතන තියෙනවා කියලා අපි තීරණය කරන, උපකල්පනය කරන. බලන්න අපි නැවත නැවත මොනවා හරි බලනවා නම්, රූපවාහිනී ටෙලි නාට්‍යයක් නැවත නැවත බලනවා නම් අපිට උපකල්පනයක් ඇති වුණා නේද, මේක හොඳයි, මට ඒක තෘප්තියක්, සතුටක්, සැනසෙල්ලක්, මං ඒ තෘප්තිය ලබන්න නැවත නැවතත් යොමු වෙනවා, ඒ නිසා නේද නැවත පසුවදාටත් බලන්න. එක දවසක් බලපු ටෙලිනාට්‍ය ඊළඟ දවසේ බලන්නේ මේ තෘප්තිමත් බව ලැබිච්ච නිසා. නැවත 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 ඒක බලමින් ඒකට ඇබ්බැහි වෙන්නේ, ඒක අතහරින්න බැරි වෙන්නේ, අනිවාර්යයෙන්ම බැලිය යුතු දෙයක් බවට අපි පත් කරගන්නේ, තණ්හාව ඇති කරගන්නේ, උපාදානිය ඇති කරගන්නේ මොකක් නිසාද? අර තෘප්තිමත් භාවයේ අපට ලැබිච්ච නිසා. එහෙනම් කයට සතුට සැපයක් ලැබෙන්න වගේම මානසික සතුටක් ලැබිලා තෘප්තියක් ලැබෙනකොට ඒ තෘප්තිමත් භාවයේ නිසා අපි යම් යම් අරමුණු වලට නැවත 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 යමු වෙනවා. ඇහැ නිසාත් යමු වෙනවා, කන නිසාත් යමු වෙනවා, නාසය, දිව, කය, මන කියන ඉන්ද්‍රිය හය ඔස්සේම යමු වෙනවා. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ සුඛයි කියන මේ අර්ථේ නිත්‍යයි කියලා හිතන නිසා අපිට තණ්හාව ඇතිවලා නැවත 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 කෑදරකමින් ඒ පසුපස අපි දුවනවා. සුඛයි කියන අදහස අපිට ආවහම ඒ අරමුණ ඔස්සේත් අපි පසුපසෙන් දුවනවා නැවත නැවත නැවත. ඊළඟට තුන්වෙනි එක සුභයි කියන එක. සුභයි කියන්නේ හොඳ ප්‍රියමනාප තත්ත්වෙ පවතිනවා කියන එක. ඒකේ අනිත් පැත්ත තමයි අසුභයි කියන එක. බලන්න කිසියම් අරමුණක් අසුභන අපේ ඇහැට පේනවා මොනවා හරි අසුභ දර්ශනයක්. මලසිරුල, ජරා ගොඩ, කැතකුණු වලින් පිරිච්ච යම් කිසි වස්තුවක්. ඒක දැක්ක ගමන් අපේ හිත කියනවා අපේ මේකනම් සුභ නෑ, අසුභ දර්ශනයක්, මන් නම් කැමති නෑ ඒක බලන්න. එහෙනම් බලන්න නැවතත් අපි යොමු වෙනවද කවදාවත් ඒක බලන්න? රූපවාහිනියේ දෙහිම දර්ශනයක් දැක්කොත් අපි මොකද කරන්නේ? වහාම ඉවත බලා ගන්නවා, නැත්නම් අපි channel එක මාරු කරනවා, රූපවාහිනිය ඔෆ් කරලා දානවා. අප්‍රිය දෙයක් දැක්කොත්, අපිරිසිදු දෙයක් දැක්කොත්, අසුභ සහගත දෙයක්, අසුභ අරමුණක් දැක්කොත්, අපි සුභ අරමුණේදී, හොඳ අරමුණේදී, ලස්සනයි කියලා හිතෙන අරමුණේදී, හිතට සතුටක් ගෙන දෙන අරමුණේදී
නැවත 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 ඒකට යොමු වෙනවා. ඒක ආසාවෙන් අල්ල ගන්නවා, බදා ගන්නවා. එහෙනම් අපිට තණ්හාව ඇති වෙන්නට බලපාන තුන්වෙනි කාරණාව තමයි ඒ වස්තුවේ තිබෙන පවිත්‍රත්වයේ පිරිසිදු බව, සුභ සහගත බව. අපිරිසිදු දෙයක් නම්, අසුභ දෙයක් නම්, පිළිකුල් සහගත දෙයක් නම් අපි කවදාවත් එළුම් කරන්නේ නැහැ. ආහාරයක් ගැන බලන්න, ආහාරය අපිරිසිදු නම්, පිළිකුල් වෙලා නම්, ඒක ගඳ ගහනවා නම්, පිරුණු වෙලා නම්, නරක් වෙලා නම්, බැලූ බැල්මට මේක ලස්සනක් නැත්නම් අපි අපවිත්‍ර බවක් නම් පේන, අන්න අපි හිතනවා මේක අසුභයි, ඒ නිසා මේකට මං කැමති වෙන්නේ නැහැ. එහෙනම් ඉතාම පැහැදිලි බලන්න බුදුරජාණන් වහන්සේ පාලි භාෂාවෙන් දේශනා කළ මේ වචන ටික. අපි දන්නා කියන සිංහල භාෂාවට අපි හරව ගත්තාම නිත්‍යයි කියලා කියන්නේ කල්ලිකුත් වෙලා නැහැ කියන අදහස, දිගු කලක් තවත් පාවිච්චි කරන්න පුළුවන් කියන අදහස. සුභයි කියලා කියන්නේ අපවිත්‍ර වෙලා නැහැ, අපිරිසිදු වෙලා නැහැ, ප්‍රියමනාප තත්ත්වයෙන් පවතිනවා කියන අදහස. සුඛයි කියලා කියන්නේ මට මේකෙන් කායික සුවයක් ඇති වෙනවා, ශරීර සෞඛ්‍යයට හිතකරයි, ඒ වගේම තමයි මානසික සෞඛ්‍යයට හිතකරයි, මට තෘප්තියක් ලැබෙනවා, තෘප්තිමත් භාවයේ පවතින දෙයක්. එහෙනම් වචන තුනයි, නිත්‍යයි සුභයි සුඛයි. ඕනෑම අරමුණක් නිත්‍යයි සුභයි සුඛයි නම් අපිට ඒ වස්තුව ඔස්සේ තණ්හාවක් අට ගන්නවා. එතකොට ආකාර හයයි, ඇහැට පේන වස්තුව නිත්‍යයි සුභයි සුඛ නම් අපිට තණ්හාව ඇති වෙනවා. කනට ඇහෙන ශබ්දය ගැන අපි උපකල්පනය කරලා බලනවා, කොහොමද මේක නිත්‍යයි සුභයි සුඛයි නම් ඔන්න අපිට තණ්හාව ඇති වෙනවා. නාසයට දැනෙනවා යම්කිසි සුවඳක්, සමහරට ආහාරයක සුවඳක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මොනවා හරි ආලේපනයක් වෙන්න පුළුවන්. ඒකේ සුවඳ දැනෙනකොට නිත්‍යයි සුභයි සුඛයි කියලා හිතෙනකොට ඔන්න අපිට තණ්හාව ඇති වෙනවා. ඊළඟට බලන්න දිවට දැනෙන රසයේ ආහාරේ නිත්‍යයි සුභයි සුඛයි කියලා හිතෙනකොට ඒ ආහාරය ඔස්සේ අපිට තණ්හාව පහළ වෙනවා. කයට දෙන ස්පර්ශය බලන්න, අඳගෙන ඉන්න ඇඳුම, පාවහන, වෙනත් භෞතික වස්තුවක්, ඇඳපුටු මේසාදියක්, ඒ පරිහරණය කරන කිසියම් දෙයක් ඔස්සේ කයට දැනෙනවා ස්පර්ශයේ පහස. ඒ පහස දැනෙන කොටත් අපිට හිතෙනවා නම් නිත්‍යයි සුභයි සුඛයි කියලා ඔන්න අපි තණ්හාවෙන් ඇලෙනවා. ඊළඟට මනසට එන්නේ අපි කරපු කියපු දේවල් ගැන මතකේ, අතීත දේවල්. ඒව මතක් කරනකොට ඔන්න මනසට එනවා එක එක සංකල්පනාවන්. ඒ එනකොට ඒවත් නිත්‍යයි සුභයි සුඛයි කියලා අපි ගත්තොත් එහෙම ඔන්න අපිට තණ්හාව පහළ වෙනවා. එහෙනම් බලන්න මේ විදිහට තමයි සියලුම වස්තුන් පිළිබඳව තණ්හාව අපට හටගන්නේ. ඔය ආකාරයට තණ්හා 60ක් බුදුරජාණන් වහන්සේ අපට පෙන්නනවා. දැන් අපිට අවශ්‍යයි මේක දුරු කරන්න තණ්හාව. බලන්න අපිට ආහාරය ගැන තණ්හාව ඇති වෙච්ච වෙලාවේ ඒ ආහාර පිළිබඳ තණ්හාව දුරු කරන්න ඕන නම් මොකද කරන්න ඕන? ඒකේ ඇත්ත తත්ත්වේ පරීක්ෂා කරන්නට ඕන. යම්කිසි අරමුණක ඇත්ත తත්ත්වයේ යථාර්ථයේ නියම తත්වයේ පරීක්ෂා කරන එකට කියන්නේ යථාභූතම් පජානාති කියලා. ඇත්ත ඇති හැටියට දැකීම කියලා වචනයක් අපිට උගන්වන බුදුරජාණන් වහන්සේ. යෝනිසෝමනසිකාරී කියන වචනයත් ඒකට පාවිච්චි කරනවා. යථාභූතම් පජානාති කියන වචනයත් පාවිච්චි කරනවා. අරමුණක ඇත්ත తත්ත්වයේ බලන්නට නම් අරමුණේ සැබෑ ස්වභාවය හොඳින් පරීක්ෂා කරන්නට ඕන. ඒ తත්ත්වේ පරීක්ෂා කරන්න ක්‍රමයක් බුදුහාඳුරුව පෙන්නනවා. ඒකට යථාභූතං පජානාති කියලා කිව්වා. ඒකටම තවත් වචනයක් පාවිච්චි කළා, විදර්ශනා නුවණින් බැලීම කියලා. ඕනෑම අරමුණක් දැස විදර්ශනා නුවණින් බලන්න. බලපු දාට ඒ අරමුණේ ඇත්ත තත්ත්වය ඔබට පෙනේ. බලන්න මේ වන විට ඔබ ඇසෙන් බලලා ලස්සනයි සුන්දරයි කියලා හිතලා ඔබ යම්කිසි දෙයකට ඇලී ගැලී කටයුතු කළා නම් තණ්හාවක් ඇති කරගත්තා නම් දැන් ඔබ ඒක දුරු කරන්නට ඕනේ. ඔබ දන්නවා තණ්හාව සසර දුකට හේතුවක්. ඔබ සංසාරේ මෙතෙක් සැරිසැරි ওই තණ්හාව නිසා දැනුත් ඔබට ඒක ඇති වෙලා. එහෙනම් ඔබ මොකද කරන්නට ඕනි? ඒ තණ්හාව ඔබ දුරු කරන්නට ඕනේ. සසර දුකෙන් මිදෙන්නට නම්, නිවන අවබෝධ කර ගන්නට නම් ඒ තණ්හාව දුරු කරන්නට ඕනේ. තණ්හාව දුරු කරන්නට නම් ඒ ඔබට තණ්හාව හටගත්ත වස්තුව හොඳට පරීක්ෂා කරන්නට ඕනේ. ඒ පරීක්ෂා කිරීම කරන්නේ විදර්ශනාවෙන්. විදර්ශනාවෙන් පරීක්ෂා කරනකොට ඔබ පරීක්ෂා කරන්නේ සුවිශේෂී ආකාරයකට. ඒකේ තිබෙන පරමාර්ථ ධර්ම ටික ඉස්මතු කරගෙන තමයි ඔබ පරීක්ෂා කරන්නට ඕන කරන්නේ. මේ ලෝකේ තියෙන පරමාර්ථ ධර්ම කියලා ටිකක්, චිත්ත චෛතසික රූප කියලා පරමාර්ථ ධර්ම තුනක් බුදුදහමේ උගන්වනවා. නිර්වාණය කියලා තවත් පරමාර්ථය. මෙන්න මේ පරමාර්ථ ධර්ම ටික ඒ ඔබට තණ්හාව ඇති වෙච්ච යම්කිසි අරමුණක් තියෙනවා නම් ඒ අරමුණු තුල තියෙනෙත් ඔය පරමාර්ථ ධර්ම ටික. බලන්න ඔබේ ඇහැට යම් කිසි වස්තුවක් දැස බලනකොට, ටෙලි නාට්‍යයක් දැස බලනකොට ඔබට ඒ ඔස්සේ කැමැත්තක් ඇවිල්ලා ආසාව ඇතිලා තණ්හාව පහළ වුණා නම්,
ඒ ඇහැට පේන දර්ශනය තුළ අර පරමාත ධර්ම ටිකක් තියෙනවා. චිත්ත චෛතසික කියන පරමාත, රූප කියන පරමාර්ථ. ඔබේ ඇහැට පෙවුනනම් ඒක මොකක්ද? රූපයක්. ඔබේ කනට ඇහුනනම් ඒක රූපයක්. නාසයට ආවනම් රූපයක්. එහෙනම් මේ පරමාත ධර්මයේ විදර්ශනා විඥාන ආකාරයට පරීක්ෂා කළා, නිරීක්ෂණය කරලා මේ මා අරමුණු කරපු වස්තුව ඇත්තටම පරමාණු වලින් සකස් වුණ එකක්. පඨවි ආපෝ තේජෝ වායෝ වලින් තමයි ඒක හැදිලා තියෙන්නේ. ඇහැට පේන දේ, කනට ඇහෙන දේ, නාසයට දැනෙන දේ, දිවට දැනෙන දේ, කයට දැනෙන දේ, මේ ඔක්කොම දේවල් හැදිලා තියෙන්නේ මොනවෙන්ද? පරමාණු වලින්. බුදුදහමේ උගන්වන ආකාරයට නම් පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ ධාතුන්ගෙන් තමයි ඒක හැදිලා තියෙන්නේ. ඒ වස්තුව දිස බලනකොට මට මොකද්ද වුනේ? මට සිතක් පහළ වුණා. අභිධර්මයේ චිත්ත පරමාර්ථයේ උගන්වන සිතක් කොන්න මට ඒ වෙලාවේ පහළ වුණා. ඊළඟට ඒ සිත පහළ වෙනකොටම මට අභිධර්මයේ උගන්වන චෛතසික ටිකකුත් පහළ වුණා. එහෙනම් චිත්ත චෛතසික රූප කියන තුන තියෙන්නේ. ඒ දෙස හොඳට බලලා ඇත්ත தත්ත්වේ පරීක්ෂා කරනකොට අපිට පේනවා මේ ඔක්කොම අනිත්‍යයි, මේ ඔක්කොම දුකයි, අනාත්මයි. මෙන්න මේ ටික අවබෝධ කරගත්තොත් කවදාහරි දවසකදී අන්න ඔබට තණ්හාව දුරු කරන්න පුළුවන්කම ලැබෙනවා. ඒකට මාර්ගයේ ඊටාම පැහැදිලිව සතිපට්ඨාන සූත්‍රය අපිට විස්තර කළා. ඒ නිසා සතිපට්ඨාන සූත්‍රය අධ්‍යයනය කරන්න, තණ්හාව දුරු කරගන්න ආකාරය ඉගෙන ගන්න, අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කරන්න, ඒ ඔස්සේ ඔබ තුල හටගන්නා තණ්හාව දුරු කරමින් ඔබ බලාපොරොත්තු වෙන උතුම් නිර්වාණ ශාන්තිය ඔබට කවදා හෝ දවසකදී සාක්ෂාත් කරගන්නට පුළුවන්කම ලැබේවි. ඒ නිසා මේ මඟ ඔස්සේ ඔබ ගමන් කරලා ඔබට කවදා හෝ ඔබේ අරමුණ ඉෂ්ට කරගෙන චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන තණ්හාව දුරු කරමින් අමා මහ නිවන් සුවයෙන් සැනසෙල සාක්ෂාත් කර ගැනීම සඳහා මේ ඉගෙනගත් දහං පද කීපය ඔබට උපකාර වේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගන්න. සාදු සාදු සාදු. දැන් මේ මොහොතේ තිසරණ සහිත පංච සීලයේ සමාදන් වීමෙන් සිල්වත් ගුණගරුක පිරිසක් බවට පත් වන, ඒ වගේම ධර්ම ශ්‍රවණය කළා. මේ සියලු ආකාරයෙන් හැම දිනාගෙම సంతානිය තුළ ජනිත කරගත්ත මේ උදාාරතර කුසල ධර්ම සම්භාරය සියලු දෙවියන්ට අයිති වේවා. දිවිසුරු වර්ධනය කරගනිත්වා. දිවියන් උතුම් නිවනින් සැනසෙල්ලටපත් වේවා කියලා දිවියන්ට පින් අනුමෝදන් කරමු. අප නමින් මිය පරලෝව ගොස් පින් බලාපොරොත්තුන නම් සඳහන් කළ සියලු ඥාතීන්ටද මේ උදාාර කුසල ඒකාකාරයෙන්ම අයිති වේවා. ඒ හැම දිනාගේ සසර ගමන යහපත් වේවා. සසර ගමන කෙලවරකට අමා මහ නිවණින් සැනසෙල්ල උදා කර ගනිත්වා කියලා ප්‍රාර්ථනා. සාදු සාදු. පින්තුන් සෑම දිනාටම ධර්ම ශ්‍රවණය කළ සමස්ත ලෝකවාසී සෑම දිනාටම මේ උදාාර කුසල බලයෙන් මෙලව යහපත සැනසෙල්ල උදා කරගෙන පරලොව ජීවිත ආලෝකමත් වේවා. ප්‍රාර්ථනීය බෝධියකින් බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා විසින් නිවි සැනසී පැමිණ වැඩවදාළ ශාන්ත ප්‍රණීත අති උතුම් අමා මහ නිවණින් සැනසෙල්ල පිණිසම සියලු කුසල ධර්මයන් හැමතෙම හේතු වාසනා උපනිශ්‍රය වේවායි ප්‍රාර්ථනා. සාදු සාදු. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු ත්වං සදා. සාදු සාදු සාදු. තෘෂ්ණාව ප්‍රහීණය කිරීම තුලින් නිවන් පසක් කරගන්නේ කෙසේදයි සතිපට්ඨාන සූත්‍ර දේශනාව ඇසුරින් පහදා දෙමින් අද ධර්මානුශාසනාව පැවැත්වූ ගෞරවනීය දේශකයන් වහන්සේ අතුරුගිරිය උරුවල ධර්මාශ්‍රම භවනා මධ්‍යස්ථානාධිපති ශාස්ත්‍රවේදී පූජ්‍යපාද තලගල ධම්මගවීසී ස්වාමීන්ද්‍රයන් වහන්සේ උන්වහන්සේටත් මෙවන් වූ ශාසනික කටයුතු තව තවත් ඉටු කරන්නට ශක්තිය ධෛර්යය නිදුක් නිරෝගී සුවය තුනුරුවන්ගේ ආශිර්වාද ලැබේවා කියා අපි සාදුකාරය පවත්වා ආශිර්වාද ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. මෙම ධර්මදේශනාවේ සංයුත තැටියක් වූ කැසට් පටයක් ඔබට අවශ්‍ය නම් ඒ පිළිබඳ වැඩිතුරතුරු මෙම දුරකථන අංකයෙන් විමසා දැනගන්න. 0111 30 710 82 ශ්‍රාවක පින්වත් ඔබටත් පුළුවන් මෙවන් වූ ධර්මදේශනාවක දායකත්වය ලබා ගන්නට.
පිළිබඳ වැඩිතුරතුරු ආගමිකංශයෙන් විමසන්න. දුරකථන අංකය 0112697140. 0112697140 ආගමික අංශයේ දුරකථන අංකය. සියලු දෙනාටම තෙරුවන් සරණයි.